මං අද ඕට්ස් බිත්තර සුප් එකක් හදන්නයි යන්නේ. ඒ සඳහා මෙන්න මේ දේවල් තමයි අපිට අවශ්‍ය වෙන්නේ. මම මුලින්ම භාජනයක් ලිපේ තියාගෙන ඒකට ඔලිව් තෙල් මේස හැඳි දෙකක් දාගන්නවා. ඔලිව් තෙල් වැඩි රත් වෙන්න අවශ්‍ය නැහැ. පොඩ්ඩක් රත් වීගෙන එනකොට මම ඒකට කපාගත්තු ලුණු සුදු ලුණු එකතු කරගන්නවා. දැන් අපි මේක පොඩ්ඩක් තෙලේ ෆ්‍රයි කරගමු. දැන් මම මේකට වතුර එකතු කරගන්නවා. මම මේ වගේ වතුර කෝප්ප දෙකක් එකතු කරගන්නවා. ඔයගලන්ට කැමති ප්‍රමාණයක් වතුර එකතු කරගන්න පුළුවන්. දැන් මේ විදිහට වතුර එක උතුරගෙන එනකොට මම ඕට්ස් කප් එක එකතු කරගන්නවා. දැන් පොඩ්ඩක් අපි කලවම් කරගමු. ඕට්ස් ඉක්මනින් තැම්බෙන නිසා මම මේක වහගන්නේ නැහැ. මේ විදිහට ඇරලා හොඳින් කලවම් කරගමු. උතුරන වතුර වල ඕට්ස් ටික ඉක්මනින් දිය වෙනවා. අපේ රස අනුව දැන් මම මේකට ලුණු එකතු කරගන්නවා. ඒ වගේම ගම්මිරිස්. අපි පොඩ්ඩක් මේක කලවම් කරගමු. දැන් මම මේකට බිත්තර එකතු කරගන්න යන්නේ. මම බිත්තර දෙකක් අරන් තියෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ කැමති නම් මේකට සුදු මදේ විතරක් පාවිච්චි කරන්න පුළුවන්. දැන් හොඳින් මික්ස් කරගමු. දැන් ඔයගලන්ට පේනවා සුදු පාටට ලස්සනට ඒක බිත්තර කෑලි මික්ස් වෙලා තියෙනවා. මේක හරිම රසවත් ඒ වගේම හෙල්දි. අපිට රෑකට උනත් ඉක්මනින්ම හදාගන්න පුළුවන් සුප් එකක්. එහෙමනම් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. දැන් අපේ සුප් එක රෙඩි. දැන් මම ලිප ඔෆ් කරගන්නවා. මේක ඉක්මනින්ම තික් වෙන නිසා අපි උණුවෙන්ම සර්ව් කරගමු.